Hello friends, මේ අද ඕගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් මං අරන් එන්නේ දැන් අපි ඉස්සරහට සුනඛයන්ගේ දත් ගැන සම්පූර්ණ වීඩියෝ එකක් කරමු. දැන් මෙන්න මේ අවස්ථාවේදී මේ බෝටෙන්ගේ පාවිච්චි වෙන්නේ ප්‍රීමෝලර්ස් කියන දත්. මේ ඕගොල්ලන්ට පේනවා මේ මෙයා එයාගේ කටේ පැත්තෙන් තමයි මේ මස් කෑල්ල මේ වෙන් කරගන්න උත්සාහ කරන්නේ. හරි. මේ දැන් මේක ලොකු මස් කෑල්ලක් ඔය. දැන් ඔයගොල්ලන්ට පේනවද? මේ සද්දෙත් එක්ක. ඒතර මේගොල්ලන්ගේ තියෙනවා දත් වර්ග කේනයින්, ඉන්සයිසර්ස්, ප්‍රීමෝලර්ස්, මෝලර්ස්. දැන් මේ අවස්ථාවේදී මෙයා පාවිච්චි කරන්නේ ප්‍රීමෝලර්ස් ඈ. පේනවද? දැන් මේ ලොකු මස් කෑල්ල මෙයා හදන්නේ හිමීට හපලා කන්න පුළුවන් කෑල්ලේ ප්‍රමාණයකට කඩාගෙන කපාගෙන කන්න තමයි උත්සාහ කරන්නේ. පේනවද? ඈ ආ. ඈ. ඉස්සරහට ඉතින් අපි සම්පූර්ණ වීඩියෝ එකක් කරමු දත් ගැන. දත් කීයක් තියෙනවද සුනඛයන්ගේ, කේනයින් කීයක් තියෙනවද, ප්‍රීමෝලර්ස් කීයක් තියෙනවද, මෝලර්ස් කීයක් තියෙනවද කියලා සම්පූර්ණ ෆුල් වීඩියෝ එකක් කරමු. එහෙනම් යාළුවනේ හැමෝටම සුබ දවසක් කියලා කියනවා.